वेलकम गाइस इतिंग ओलवाद सादरें पिलिगन्ना साइबगविया यूट्यूब चैनल एकट इतिंग अद वीडियो एकेन कथा करन्ने कोहोमद ओयालगे चैट बबल एक विनाश करगन्ने कियला इतिंग मम मेन्न मे व्हाट्सएप एकट तमा दान्न यान्ने मेन्न मेकट ओय विदिहट तमा ओयाला बला गन्न पुलुवन वेन्ने हरि अपि यमु वीडियो एकट ओयाला मेकट एम्प्टी मैनेजर एक ओन वेनवा मे विदिहट एम्प्टी मैनेजर एक ओन करगेन मैं डिस्क्रिप्शन के फाइल दाला एक डाउनलोड करना वाला मेकट लग्गला इन एम्प्टी मैनेजर मेक करा दी मम्मी मेसेज हर मम दें अर डाउनलोड कर फाइल मे भी दी गि मेन मेक मेक एक्सट्रेक्ट करना मेन मे विधि मुलिम की आना मे फाइल मग फाइल मे बीफोर यू अगे फाइल किंग आगे चैनल ना आगे चैनल के डिस्क्रिप्शन के लिंक दालतीनो अलू चैनल के ओल अड़ी ये चैनल का सब्सक्राइब करना पुलवांग ना मम्मी को टेक्स्ट के अटीन दाड़ना आगे लिंक का फाइल रीनेम कर किसी में देख रही ऐ थिंक महान से ला हरी कोहमारी कागे हरी थिंक अणुंगे फाइल लेकिन ऐ थिंक हरी दया मेन मे दी गि मे मे पेट एदला एक्सरे टेपी के दीला आ रोया चट बबल नस्कर वाट्सअप गिहिल मे दीट एक्सरे टेपी के दिना हर इट पास मेरे लोकेट करना लोकेट करना मे भी दीट वाला मे फाइल अन्ना डिस्क्रिप्शन दाव फाइल अन्ना गिहिल्ला मेका मे विधि ओपन करना व्यू करना व्यू करना मे मेके रेस्क्यू अनगटे अन्ना रेस्क्यू अनगर गिहिल्ला वाल बना मेन मे विधि तुना तीन इकलांग ड्रोबल नाइट एचडीपी आगे बल मेतन तीन मे तीन मे तुन ओय तुन ओयाला इसला मे एचडीपी की अनेकला मे मे उड़ेट हम पेट पोड कदम अदला जट मेक हम पेट पास में सिलेक्टना सिलेक्टेला मेखर एगकूट टच करना मेक मे विधि ऐड करना मे मे ऑटो साइन के टिके कदा ओके करना हर इगट मे दीरे मेके बैकना बैकलाट मे मेकटे अंड मे विधि उरला मेक तर विधि एदलाम सिलेक्ट करला मे विधि ऐड करगा ऑटो साइन के लिए दाण अनिवार्य में हर मेके मम्मी विधि बैकलाट मेक मे विधि उरा मेक मे विधि सिलेक्ट करला मे पेट दागना हरी गाय बैकना दम्मी मे फैल मे विधि मे रीनेम की अंतन टच करला मेक संपूर्ण उपयोगकना मे विधि उपयोगकर मे फैल कदाला लेअटे लेअट गिहिल्ला मे विधि बागि मे फैल करला एड करना फोटो साइन के दाड़ना दाल ओके करना वीडियो एक सहन दिख है बे अवल हरी यह मे फाइल मेतन को मे दीन मे टच कर बड़े प्रॉपर्टी वाले मेतन मे मेतन मुकुत यह वाले अन्ना मे दर बेकला मे रिसोर्स एआरएससी की नगर गिहला एआरएससी एडिटर की टच करना टच करला मेके मे कोमडो व्हाट्सएप अलगे जीबी व्हाट्सएप नाम कोम डॉट जीबी व्हाट्सएप यो व्हाट्सएप नाम हेमेत्ते कुमार मे इकड़ गिहिल्ला मेमेक लेअट के तीन लेअट की टच करला मेके उड़ीन लेअट के लेअट गिहिल्ला मे पेन तीन तिटून टच करला मे एड की टच गिहिल्ला मे एंट्री नेम कदा एंट्री आईडी कत्ते मेक मे विजय रेदाला मे एक्सएमएल डॉट एक्सएमएल की अंकरला
මෙන්න මේ විදියට ඕකේ කරගන්න. ඊට පස්සේ මේ විදියට යටින් එනවා. ඔයාලට පේනවා මේ විදියට x අකුරු 4ක් එක තියෙනවා. මේ x අකුරු 4 මෙතනින් අයින් කරලා මෙතනට දාන්න ඕන layout කියලා. layout කියලා දාලා මේ විදියට පැත්තට ඉර ගහලා ආරක කොපි කරගන්න. කොපි කරගෙන පේස්ට් කරගන්න. පේස්ට් කරලා මේක ඕකේ කරන්න. හරි. ඊගාවට දැන් ඔයාලා අර ෆයිල් එකට යන්න ඕන ආයේ. මේ විදියට save and exit දෙන්න. ඔටෝ සයින් දීලා ඕකේ කරගන්න. ගිහිල්ලා ආයෙ මේ රෙස් එක ඇතුලට ගිහින් මේක ලේඅවුට් එකට යන්න ඕන අර ෆයිල් එක හොයාගෙන. ලේඅවුට් එකට ගිහිල්ලා ඔයාලා අර ෆයිල් එක හොයාගෙන මෙදී. ඊට පස්සේ මේක උඩ ටච් කරන් ඉඳලා මේක මේ විදියට එන්ට්‍රි ID එක වෙනවා ඔයාලට වෙනවා. ඊට පස්සේ මේ එන්ට්‍රි ID එක උඩ ටච් කරලා මේක කොපි කරගන්න ඕන. කොපි කරලා ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන කෝඩ් ටෙක්ස්ට් කියලා එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා මම මෙතන මේ Android background කියන එක උඩ ටච් කරලා මෙන්න මේ කෝඩ් එක තියෙන තැන මේක මේ විදියට paste කරගන්න. හරිද? paste කරලා මේක මෙන්න මේ විදියට select කරලා මේකත් copy එකක් දාගන්න. copy එකක් දාගෙන ඔයාලා මෙන්න මේ විදියට මේකත් copy කරගන්න. මේක copy කරලා beta WhatsApp එකේ නම් මේ දෙකට විතරයි දාන්න ඕනේ. ඒ කියන්නේ මේ දෙක විතරයි තියෙන්නේ. අනිත් ඒවා මේ ටික තියෙනවා. මේ හතරටම දාන්න ඕන. බිටා වලට මේ දෙකේ විතරයි. හරි. ඉතින් මම මේක සේව් ඇන්ඩ් එක්සිට් දීලා මෙතෙන්ට මේකත් මේ ලේඅවුට් එකේ සර්ච් කරන්න ඕන. ලේඅවුට් එකේ මේ විදිහට 33 උඩ ටච් එකක් දීලා මෙතන මේක සර්ච් කරගන්න. හරිද? සර්ච් කරාට පස්සේ මේ විදිහට එකක් එනවා. ඔයාලා මේක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ හතරේ තමයි දැන් වෙනස් කරන්න ඕනේ. ඔන්න මේ හතරට අර මේ කෝඩ් එක දාන්න ඕන. මම මේක උඩ ටච් කරන් ටච් කරලා මේ ඩිකම්පයිල් කියන එකට යන්න ඕන. ඔයාලට මේකට අනිවාර්යෙන් එම්ටි මැනේජර් එක ලොග් වෙලා තියෙන්න ඕන මේ විදියට. ඔයාලට මේ නම්ම ලොග් වෙලා තියෙන හින්දා මේ විදියට බලා ගන්න පුළුවන්. ඩිකම්පයිල් කියලා ගිහිල්ලා මේක මේ පළවෙනියටම සෙට් වෙනවා මේ Android ID කියලා. ඔයාලට වෙන Android ID කියලා තියෙනවා. මෙතින් Android ID කියන තැන මෙන්න මේ විදිහට ගිහිල්ලා මේක යටට කරලා ඔයාලා මෙන්න මේ කෝඩ් එක මේ විදිහට paste කරලා මේක save කරගන්න. save කරලා back වෙන්න. auto syncretic එක දාලා okay කරගන්න. හරි. ඊගාවට left p එකත් මේ විදිහට decompile කියලා දීලා වීඩියෝ එක සෑහෙන දික් වෙනවා. එතනටත් Android ID කියලා අරක paste කරගන්න. Android ID එකට යටින්නේ save කරගන්න. save කරලා back වෙන්න. back කළාම auto sign කියලා ටික දාලා okay කරගන්න. හරි. ඊගාවට left p එකට. ඕහොහොහොහො. ඔක්කරි වුණා. වැරදුනා වැරදුනා වගේ. ඔව් අරකටම දාලා මේක Android ID එකට යටින් දාලා අරක එක අයින් කරලින්. ඔටෝ සයින් කියලා ටික දාලා ඕකේ කරගන්න. ලෙෆ්ට් එකටම දැම්මනේ අය. ෂේ. කොහොමද? ලෙෆ්ට් එකට යන්න. ඩිගම් ෆයිල් එක මම අයින් කරලා දාන්න. දෙකක් තියෙනවා. හරි. left p එකට දැම්මා. දැන් left right එකට දාමු.
දිහට සේව් කරගන්න. ටෝසයින් ඕකේ. අනේ සවන්ඩ ඕනේ ඉතින් අතන පොඩ්ඩක් අවුල් ගියා. කලින් මේ වීඩියෝ එක හැදුව මොකක් කර කේස් එකක් ගිහලා වීඩියෝ එක අයින් වෙලා. ඉතින් ආයෙ රෙකෝඩ් කරන මොලේ ඊට පස්සේ මේකටත් දාන්න. ඩිස්ටොරේජ් ෆුල්. හරි. මෙතනටත් මේ Android ID කියන එක යටින් මේ විදිහට මේක දාලා සේව් කරගන්න. හරි. මේකත් මේ විදිහට ඔටෝ සයින් ටික් එක දාලා ඕකේ කරගන්න. හරි. අප්ඩේටින්. හරි. ඒ ටික හරි ඔක්කොම. දැන් මම මේක මේ විදිහට බැක් වෙලා ඉන්ස්ටෝල් කරගන්න. හරි. ඉන්ස්ටෝල් වෙනකන් නිකන් ඉන්ස්ට්‍රෝල් වෙනකම් පොඩ්ඩක් ස්ටොප් කරගන්න. හරි, ඇප් එක ඉන්ස්ට්‍රෝල් වෙලා තියෙනවා. අපි ඕපන් කරලා බලමු. හරි. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊගාවට මේ නිල් පාට එකේ පාට වෙනස් කරන්නේ කොහොමද කියලා කතා කරමු. දැන් මෙහෙමම ඔයාලා ප්ලේ ස්ටෝර් එකට යන ගිහිල්ලා ඇප් එකක් දා ගන්න ඕන. ඒ කියන්නේ කලර් එක තෝරගන්න බැ. තෝරගන්න මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි ඔයාලට ඕන වෙන්නේ. මේ වගේ ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ විදිහට සර්ච් කරලා නම ගහලා ගන්න. මම මේක මේ විදිහට ඕපන් කරගන්නම්. ඊට පස්සේ මේ කල මෙන්න මේක උඩ ටච් කරගන්න. ටච් කරලා ඔයාලට මෙතනින් කැමති පාටක් තෝරගන්න පුළුවන්. මම මොකක්ද මේ වගේ පාටක් සිලෙක්ට් කරලා මේ විදිහට මේ කෝඩ් එක කොපියක් දාගන්න. හරිද? කෝඩ් එක කොපි කරගන්න. කොපි කරා මේ විදිහට මේ ඔක්කොගෙන් බැක් කළා. එම්ටි මැනේජර් එකට ගිහිල්ලා අර APK එකට යන්න ඕනේ. කියන්නේ අපි වෙනස් කරපු APK එකට ගිහිල්ලා view කරා. රෙස් එකේ අපි අර දාපු ෆයිල් එකට යන්න ඕන. layout වල layout එකට යන්. layout එකට ගිහිල්ලා ඒ ෆයිල් එක මේ විදිහට හොයා ගන්න ඕන. උඩ කෝ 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 මෙදී ගිහිල්ලා decompile කියන එක උඩ ටච් කරලා ඔයාලා මෙන්න මේකේ තැන් තුනක් තියෙනවා පාට වෙනස් කරගන්න. ඒ තැන් තුනටම මේ කෝඩ් එක දාන්න. මේ තියෙන මෙතන මේ තියෙනවා මේ තියෙන Android color. අන්න එතනට මේ කෝඩ් එක දාන්න ඕන. හෑෂ් එක ඉතුරු වෙන්න. හරි, හෑෂ් එක ඉතුරු වෙනදා කෝඩ් එක paste කරන්න ඕනේ. මේ විදිහට paste කරන්න. ඊට පස්සේ ආයෙ යටට යද්දි මෙන්න මෙතනක් තියෙනවා Android color කියලා. ඒක උඩ මේ වගේ සිලෙක්ට් කරලා paste කරගන්න. මෙතනක් තියෙනවා. එතන පේස්ට් කරගන්න විදිහට තැන් තුනක තියෙනවා. හරිද? මේක දෙක තුන. මේ තුනම මේ විදිහට වෙනස් කරලා ඔයාලා සේව් කරගන්න. හරි. දැන් මේ විදිහට බැක් වෙලා මේක ඔටෝ සයින් කියලා ටික් එක දාලා ඕකේ කරගන්න. එච්චරයි කරන් තියෙන. ඉතින් ඔයාලට පාඩ වෙනස් වෙලා තියෙනවා. මම මේක ඉන්ස්ටෝල් කරලා ඔයාලට පෙන්නන්න. මේ වීඩියෝ එක මේ විනාඩි 14ක් දැන්ටමත් වෙන ගිහිල්ලා. හරි. ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් වෙනකම් වීඩියෝ එක ස්ටොප් කරගන්න. නැත්තම් තවත් වෙලා වැදිනවා මේක. ඉන්ස්ටෝල්. හරි, ස්ටොප් කරගන්නවා. හරි. ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ෆෝන් එකක් තිරේනවා. RAM එකත් 2GB තියෙන්නේ. හරි, ඕපන් කරගන්න. හරි. ඔයාලට පේනවා දැන් මේක කොළපාට වෙලා තියෙනවා. මම මේක කොළපාට තමයි දැම්මේ. හරිද? මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වටින වීඩියෝ එකක් වෙන්නත් කියලා channel එක subscribe කරන්න, bell icon එකත් අනිවාර්යෙන් click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඒ වෙලාවෙම ඔයාලට notification එකක් විදියට ගෙන්න ගන්න පුළුවන්. ඔයාලට සුබ දවසක්.